Hi guys, ඔයාලා මේක තුල ඉන්නේ appson.lk YouTube channel එකත් එක්ක. ඉතින් යාළුවනේ අද මම ගෙනාවේ කොහොමද ඔයගොල්ලෝ Gmail එකේ password එක කවුරු හරි දන්නවද? එහෙම නැත්නම් ඔයාගේ password එක leak වෙලාද? ඒක හොයාගන්න ක්‍රමයක් තියෙනවා. Google එක හරහා ගිහින් මෙන්න මේ විදිහට search කරන්න පුළුවන්. ඔය විදිහට search කරාට පස්සේ ඔයාලට මේක හොයාගන්න පුළුවන්. ඉතින් යාළුවෝ මම අද කියලා දෙන්න යන්නේ ඔයාගේ password එක leak වෙලා තියෙනවා නම් ඒක හොයාගන්න කොහොමද කියලා. ඉතින් යාළුවෝ මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන subscribe button එකට subscribe කරන්න. මතක ඇතුව එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. ඉතින් මම දාන අලුත්ම වීඩියෝ එක ඔය notification එක මාරින් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් යාළුවෝ වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් යාළුවෝ Google එකකින් search කරන්න මෙන්න මේ විදිහට I have been PWNED කියලා search කරන්න. search කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ result එකක් එනවා. එන්නේ ඒකේ ඔයාලට පේන ඇති නිල් පාටේ මේ උඩින්ම තියෙන link එක. මෙන්න මේක උඩ මේ මම රතු පාටින් කොටු කරන link එක උඩ එකපාරක් click කරන්න. හරි යාළුවා click කරාට පස්සේ මෙන්න මේ වගේ interface එකක් යනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් පේනවා ඔයාගේ email එක add කරන්න කියලා. ඉතින් ඔයාලට දැනගන්න ඕන ඔයාගේ account එකේ password එක leak වෙලා තියෙනවනේ. එක්ක Facebook එකේ Gmail account එකේ password එක leak වෙලා තියෙනවද කියලා හොයාගන්න පුළුවන්. මෙන්න මේක උඩ එකපාරක් ඔයාගේ Gmail එක add කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් මේ P අකුරේ බුව ගම P අකුරෙන් තියෙන එතන option එකේ බුව ගම ඔයාලට මේ විදිහට එනවා good news කියලා. ඔයාගේ ප්‍රශ්නයක් නැහැ කිසිම ඔයාගේ Gmail එකේ password එක කොහෙද leak වෙලා නැහැ කවුරුත් දන්නේ නැහැ. ඒකින්ද ඔයාලට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ මේක හරහා ඔයාගේ Gmail එකේ password එක කවුරුත් දන්නේ නැහැ කියලා ඔයාගේ ස්ථිරවම දැනගන්න පුළුවන්. ඉතින් යාළුවෝ ඔයාලට මෙතන search කරපු ගමන් අනිවාර්ය රතු පාටින් ආවනම් අනිවාර්යයෙන් ඔයාගේ password එක leak කරලා එහෙම නැත්නම් වෙන කවුරු හරි දන්නවා. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕනේ ඉක්මනින් ගිහලා ඔයාගේ password එක change කරන්න ඕනේ. change කරලා ඉවරලා ඔයා අනිවාර්යයෙන් two step verification එක කරගන්න ඕනේ. ඔයා two step verification එක කරන්න දන්නේ නැත්නම් ඔයාගේ Gmail account එකට අනිවාර්යයෙන් මේ උඩ link එකක් තියෙනවා. මම ඒකෙන් වීඩියෝ කරලා දිනවා. ඔයාලට පුළුවන් ඒ link එකෙන් ගිහිල්ලා ඒ වීඩියෝ එක බලලා ඔයාගේ two step verification එක වැඩි කරගන්න. ඉතින් යාළුවනේ මේ විදිහට ඒක කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ password එක strong විදිහට තියාගන්න. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක හොඳයි කියලා දැනනවා අනිවාර්යෙන් like කරන්න, comment කරන්න. අනිවාර්යෙන් තවත් යාළුවෙකුට දැනගන්න share කරන්න. මතක ඇතුව එහා පැත්තේ තියෙන subscribe button එක වල subscribe කරන්න. මතක ඇතුව එහා පැත්තේ bell icon එක click කරන්න. එතකොට තමයි මම දාන අලුත් වීඩියෝ notification එක මාර්කින් කරන ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ වීඩියෝ බැලුවට බොහොම ස්තුතියි. ගිහින් එන්න ඔයාලා හැමෝටම එවැනි වටිනා තොරතුරු කාටත් කලින්ම දැනගන්න. දැන්ම අපේ YouTube channel එකට subscribe කරන්න. ඒ වගේම කුඩා සීනුවේ බුවොත් අලුත් වීඩියෝස් දාපු ගමන් ඔබට දැනගන්නත් පුළුවන්.